අයිබෝවන් ෆැෂන් විත් ලක්ෂි YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම විශේෂයෙන්ම මේ වීඩියෝ ගේන්න හිතුවේ අපි හැමෝටම ඇඳුම් මැසීමේදී ඇතිවන ගැටලු අවම කර ගැනීම සඳහා පිළියමක් ලෙස. ඉතින් අපි හැමෝම පුරුදු වෙලා ඉන්නේ ටේලරින් ක්‍රමයට ඇඳුම් වහන්න විතරයිනේ. ඒ වගේම බොහෝ දෙනාට ඇතිවන ප්‍රශ්නයක් තමයි කොහොමද තමන්ට අවශ්‍ය ඇඳුම් මෝස්තරය තමන්ම සකසා ගන්නේ. එහෙමත් නැත්නම් අපි ටේලරින් ක්‍රමයට මහනවා නම් මැෂ්මන්ට් එකක් හරි වැරදුනොත් අපි මහන ඇඳුම නිකරුණේ නාස්ති වෙනවා. ඒ ඇඳුම නාස්ති වෙන එක අවම කරගන්නේ කොහොමද? ඒ වගේම ඇඳුම් මහන්න ඔබ ආධුනිකයෙක් නම් අපිට අවශ්‍ය ඇඳුම් ඩිසයින් එක අපි හරියටම හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේ ගැටලු අවම කර ගැනීම සඳහා මුල සිට සරලව තමන්ට අවශ්‍ය ඇඳුමෙහි පතරම සකසා ගන්න ආකාරය ඔබට පැහැදිලි වනසේ වීඩියෝ මගින් ඉදිරියේදී රැගෙන ඒමට මම සූදානම්. ඉතින් අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් බලන්න අපේ channel එක subscribe කරලා ඊට ඉස්සරහින් තියෙන bell icon එකත් click කරන්න. ඒ වගේම අපේ Facebook page එකේ link එකත් මම පහතින් දාන්නම්. අපේ Facebook page එකටත් like එකක් දාලා අපේ Instagram එකත් follow කරන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like කරන්න වගේම මේ වීඩියෝ එක පිළිබඳවත් ඔබේ අදහස් පහතින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. සුබ දවසක්.